මෙච්චර දවස් ඉස්සු සුද්ද කරපු විදිය වෙනස් කරලා ගෑරප්පුවක උදව්වෙන් ලේසියෙන්ම ඉස්සව සුද්ද කරගමුද? මෙච්චර දවස් ඔයාලත් බෙල් පෙපර් කපද්දී භාගෙට භාගයක්ම අහක ගියාද? එහෙනම් අද ඉඳන් ලේසියෙන් සහ අහක නොයන කපාගමුද? ට්‍රයි කරලා බලලා අපිටත් කමෙන්ට් එකක් දාගෙන යන්න. කෝ බලන්න මාළු සුද්ද කරන්න අකමැති අය. එහෙනම් චොප්ස්ටික් එකක් අරන් ලේසියෙන්ම මාළු සුද්ද කරගන්නකෝ. ඔයාලට හිතුණාද ගෑරුප්පුවකින් ඉක්මනට ලේසියෙන් ලීක්ස් කපා ගන්න පුළුවන් වෙයි කියලා? පුළුවන් පුළුවන් ට්‍රයි කරලා බලන්නකෝ. බටර් ගන්න ලේසි ක්‍රමයක් තියෙද්දි මෙච්චර දවස් හැන්දෙන් පිහියෙන් බටර් එක හාර හාරද ගත්තේ? කේක් වගේ දෙයක් හදාගන්න මේ ක්‍රමය නියමයි නේද? ඔයාලා ට්‍රයි කරලා අපිටත් කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. සෝයා සෝස් පොල් තෙල් ගෙනල්ලා ඔයාලත් මේ පුංචි පොඩි කෑල්ල විසි කරාද? මෙච්චර දවස් දැනන් හිටියේ නෑ නේද ඒක මෙච්චර ප්‍රයෝජනවත් දෙයක් කියලා. එහෙනම් ආයෙ විසි නොකර ප්‍රයෝජනට අරන් බලන්නකෝ. අල්මාරිය කොච්චර අස් කරත් හැඩි වෙලාද? එහෙනම් විසි කරන බියර් can, Coca Cola can වල තියෙන මේ පුංචි කෑල්ල ප්‍රයෝජනට අරන් අල්මාරිය පිළිවෙලට තියාගන්නකෝ.